Hello guys, කොහොමද ඉතින් ඔයාලට? ඔන්න ඉතින් හුඟ දවසකට පස්සේ ආවා අලුත් වීඩියෝ එකක් කරන් ඔයාලව හමු වෙන්න. ඉතින් ඔන්න අදත් අපේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැම කෙනෙක්ම සුබ දවසක් වේවා කියලා පිළිගන්නවා අපේ channel එකට. ඇත්තටම යාළුවනේ මේ දවස් ටිකේම වීඩියෝ මොකුත් දාන්න පුළුවන් වුණේ නැහැ. මොකද ඇත්තට වීඩියෝ හදන්න කාලයක් තිබ්බේ නැහැ. තිබ්බ වැඩත් එක්ක. ඉතින් YouTube channel එකේ වැඩ ගොඩක්ම අතපසු වෙලා තිබ්බේ. ඉතින් ඉඳලා හිටලා short වීඩියෝ එකක් තමයි දැම්මේ. ඒ කොහොම වුණත් ඔන්න අද අලුත් වීඩියෝ එකක් ගෙනල්ලා දිනවා නත්තල් දවසේම ඔයාලට බලන්න කියලා. ඉතින් අද වීඩියෝ එක සම්බන්ධව කියනවා නම් ඔයාලට මතක ඇති වගේ මොස්ටර් ටැංක් එක. ඉතින් ගිය ටිකේම මම මොස්ටර් ටැංක් එකේ අප්ඩේට් වීඩියෝ ටිකක් ඔයාලට දැම්මා. අලුතෙන් මාළු ගෙනාවා. ඉතින් ඒ වගේ පොඩි වීඩියෝ ටිකක් දැම්මා. ඉතින් මම කිව්වා ඔයාලට මොස්ටර් ටැංක් එකේ ටැංක් සෙටප් එක ඉක්මනටම කරනවා කියලා. ඉතින් ගිය දවස් ටිකේ මම ඒකට අවශ්‍ය දේවල් ටික එකතු කරන ගමන් තමයි තිබ්බේ. ඉතින් ඔන්න දැන් ඒ ඔක්කොම කම්ප්ලීට් වෙලා දෙනවා. දැන් අපිට තියෙන ටැංක් සෙටප් එක කරන්න. ඉතින් අද වීඩියෝ එක මම ඔයාලට ගේන්නේ මොස්ටර් ටැංක් එකේ කොහොමද ටැංක් සෙටප් එක කරන්න කියලා. ඉතින් ඒ වගේම තමයි ටැංක් එකට අලුතෙන් මාළු කීප දෙනෙකුත් එකතු වෙලා ඉන්නවා. ඉතින් ඒ විස්තර ඔක්කොම බලන්න ඉක්මනටම යමු අපේ වීඩියෝ එකට. හැමදාම කියනවා කියන්න තියෙන්නේ channel එක මතකද subscribe කරලා තියාගන්න. මම දාන වීඩියෝ දිගටම බලන්න නම්. එහෙනම් වැඩි කතා ඕනේ නැහැ යාළුවනේ. අපි යමු අපේ වීඩියෝ එකට. ඉතින් මෙන්න තියෙන යාළුවනේ මගේ මොන්ස්ටර් ටැංක් එක. ඉතින් කලින් වතාවට වඩා ටිකක් වෙනස්. මොකද අලුත් මාළු කීප දෙනෙක්ම මේකට එකතු වෙලා ඉන්නවා. ඉතින් මම ඔයාලට පෙන්නන්නම් මොනවද අලුතෙන් එකතු වෙලා ඉන්න මාළු ටික කියලා අපේ ටැංක් එකට. ඉතින් ඔයාලට මුලින්ම බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ඉන්නවා ලස්සන ඕනෙට් බයිච් කෙනෙක්. ඉතින් හොඳට කලස් තියෙන ඕනෙට් බයිච් කෙනෙක් තමයි මෙයා. ඉතින් ඊට පස්සේ ඉන්නවා මෙතන ආයෙත් තව හොඳ අපේ කලින් එක්කෙනාට වඩා කලස් හොඳට තියෙන එල්ලිචේගේ බයිච් කෙනෙක්. ඉතින් මෙන්න මේ දෙන්න තමයි අපේ ටැංක් එකට අලුතෙන් එකතු වෙච්ච යාළුවෝ දෙන්න. ඉතින් ඊට අමතරව ඔයාලට බලා ගන්න පුළුවන් අපේ බැගමන්ඩි එක්කෙනත් ඉන්නවා. දැන් නම් මෙයාට මේ බඩගිනි වෙලා තියෙන්නේ. ඒකයි මේ ඉස්සරහට ඇවිල්ලා ඉන්නේ. නැත්තම් පිටිපස්සට වෙලා හැංගිලාම තමයි මෙයා ඉන්නේ. ඉතින් ඊට අමතරව ඔයාලට පේනවාදී අපේ අරවාන ඉන්නවා. ආයෙත් ඉන්නවා අපේ ටයිගර් ෂවල් නෝස්. ඉතින් අපේ කලින් හිටපු මාළු ටික එහෙම්ම මේ ටැංක් එකේ ඉන්නවා. කිසි වෙනසක් වුණේ නැහැ. ඉතින් දැන් ඊළඟට අපිට තියෙන්නේ අපේ මේ ටැංක් එකේ සෙටප් එක කරන්න. අපි බලමු කොහොමද අපි මේ සෙටප් එක අපේ ටැංක් එකේ කරන්නේ කියලා. ඉතින් මම සෙටප් එකට ඕන බඩු ටික ඔක්කොම ගෙනල්ලා තියෙනවා. ඉතින් මට බලාපොරොත්තු වෙච්ච විදිහට නම් සෙටප් එක කරන්න වෙන්නේ නැහැ. මොකද බලාපොරොත්තුෙන් හිටපු දේවල් ටිකක් කීපයක් හොයාගන්න උනේ නැහැ. ඉතින් පුළුවන් විදිහට බලමු සෙටප් එක කරන්න. තියාලනේ මේ ටැංක් එකේ මම ඇත්තටම ලොකු ටැංක් සෙටප් එකක් කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. මොකද ඉතින් ඔයාලා පේනවාද දැනටම මේ ටැංක් එක ඉඩ මදි. ඉතින් මේක 4 feet ටැංක් එකක්. ඉතින් මේකේ ඇත්තටම ලොකු සෙටප් එකක් කරන්න ගිහලා ටැංක් එක ඇතුලේ තවත් ඩ්‍රිප් ෆුඩ් අනම්මනම් ගොඩ ගහගත්තොත් වෙන්නේ අපේ මාළුන්ට ටැංක් එක ඇතුලේ පීනන්න තියෙන ස්පේස් එක අඩු වෙන එක. ඉතින් ඒ හින්දා දැනට පොඩි සෙටප් එකක් කරනවා. ඉතින් ඉස්සරහට අලුත් ටැංක් එකක් හදලා අලුත් ටැංක් එකක් ගෙනල්ලා ඒකේ ලොකු සෙටප් එකක් කරමු. දැනට මේකේ తాවකාලිකව පොඩි සෙටප් එකක් කරමු. ඉතින් සෙටප් එක මුල ඉඳන් හදන විදිය මම හිතන්නේ ඇත්තටම ඔයාලට පෙන්වන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද නිකන් අපරාධ බොගුවට කාලය තමයි යන්නේ. නිකන් වීඩියෝ එක දිග්ගැස්සෙන එක තමයි වෙන්නේ. ඉතින් ඒ හින්දා මම ඔයාලට සෙටප් එක කළාට පස්සේ කොහොමද කියලා පෙන්වන්න. ඉතින් අපි බලමු කොහොමද අපේ සෙටප් එක කරාට පස්සේ තත්ත්වය කියලා. ඔන්න එන යාළුවනේ අපි අපේ අලුත් ටැංක් සෙටප් එක කොහොමද කියලා බලමු. තියානේ ටැංක් එකේ සෙටප් එක කළාට පස්සේ ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපේ ටැංක් එක පේන්න තියෙන්නේ. ඉතින් ඇත්තටම ලොකු සෙටප් එකක් කළේ නැහැ. ඉතින් සාමාන්‍ය සෙටප් එකක් තමයි කළේ. යටට සෑන්ඩ් එක දාලා ඉතින් ඒකම ඩ්‍රිප් ෆුඩ් දෙකකුත් තියලා ඉතින් ඒකේ සාමාන්‍ය ප්ලාන්ට් ටිකක් හිටවපු එක විතරයි කළේ. ඉතින් ඔයාලා පේන ඉතින් සාමාන්‍ය ලස්සනක් තියෙනවා ඇත්තටම ටැංක් එක. තියාලනේ මෙච්චර දවසක් මම රෙඩ් ගානට් සෑන්ඩ් එක හෙව්වට ඉතින් ඇත්තටම මට ඒක හොයාගන්න පුළුවන් වුණේ නැහැ. ඉතින් මේ දවස් ටිකේ ලංකාවට ඒක ඉම්පෝට් කරන්නේ නැති කතාවක් තමයි තියෙන්නේ. ඉතින් මම බැලුවා ඉතින් ඒ වෙනුවට මේ මොස්ටර් ටැංක් එකකට ගැලපෙන වෙන මොකද සෑන්ඩ් එකක් තියෙන කියලා හොයද්දී ඉතින් මට මේ බ්ලැක් සෑන්ඩ් එක හම්බුණා.
ඉතින් aquarium එකේ කට්ටියක් කිව්වේ මේ සෑන්ඩ් එක හොඳයි මේ ටැංක් එකට. මොකද මේ ටැංක් එකේ ඉන්න මාළුන්ගේ කලර්ස් එහෙම හොඳට ඩාර්ක් ගතියට හැగిලෙන්න නම් මේ සෑන්ඩ් එක ඇත්තටම ගොඩක් හොඳයි කියලා. ඉතින් ඔයාලට දැනට පේනවා ඇති අපේ මාළුන්ගේ සෙටප් එක කරපුවාම මාළුන්ගේ කලර්ස් එහෙම ටිකක් ඩාර්ක් ගතිය ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ එන්ලිච් එකේ බයි චෙක් කෙනාගේ එහෙම කලින් දැක ගන්න තිබ්බේ නැති බ්ලැක් ස්පොට්ස් ටිකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ වගේම තමයි ඉතින් ඔයාලට පේනවා ඇති අපේ ටයිගර් ෂවල් නෝස් එක කෙනා. ඉතින් ඒ වගේම තමයි අරවාන අනිත් හැමෝගෙම කලර්ස් එහෙම හොඳටම හැදිලා තියෙනවා ටිකක්. ඉතින් තව ටික දවසක් යන්න යන්න තවත් කලර්ස් හොඳට හැදෙයි. ඉතින් ඊට පස්සේ බලමු යාළුවනේ අපි කොහොමද මේගොල්ලන්ගේ ලුක් එක කියලා. යාළුවනේ මේ ටැංක් සෙටප් එකට යොදාගත්ත ප්ලාන් සම්බන්ධව කියනවා. ඉතින් ඔයාලට පේන ඇති සාමාන්‍ය ඩ්‍රිප්පුල් දෙයක් උඩ දෙම අනුබියාස් ප්ලාන්ට් එකක් තමයි මේකේ හිටගෙන තියෙන්නේ. ඉතින් මෙතන තියෙන අනුබියාස් ප්ලාන්ට් වර්ග සම්බන්ධව ඔයාලට කිව්වොත් යාළුවනේ ඉතින් ඔයාලට පේන ඇති අනුබියාස් බාට් එකේ තියෙනවා, අනුබියාස් නාන තියෙනවා. ඉතින් අනුබියාස් පෙටි එක තියෙනවා, ආයෙත් ජාවා ෆර්න් ප්ලාන්ට් වර්ගයක් තියෙනවා. ඉතින් ඊට අමතරව ඔයාලට පේන ඇති වතුර උඩ පාවෙන්න දාලා තියෙනවා ඇමසන් පොබිට් ප්ලාන්ට් එකක්. ඉතින් සාමාන්‍ය මේක මොස් ටැංක් එකක් නිසා ඇත්තටම ඊසි කැටගරි එකට අයත් ප්ලාන් ටිකක් තමයි මම මේකට යොදාගත්තේ. ඉතින් මේවා ඇත්තටම අඩු පහසුකම් යටතේ වගදෙනවල ප්ලාන් නිසා අපිට මේ ටැංක් සෙටප් එකට පහසුවෙන් යොදා ගන්න පුළුවන් මේ ප්ලාන්. ඉතින් ඇත්තටම මේගොල්ලන් එක මේ ප්ලාන් ටික තියාගන්න පුළුවන් වේද කියලා නම් කියන්න බෑ. ඉතින් ඉස්සරහට සමහරවිට මේ ප්ලාන් වෙනස් කරන්න වෙයි. ඉතින් අපි බලමු ඉස්සරහට තව කොහොමද මේ ටැංක් සෙටප් එකේ වෙන වෙනස්කම් විදිහ. දැනට මේක තමයි අපේ ටැංක් එකේ ලුක් එක තියෙන්නේ. යාළුවනේ ඔන්න ඔය විදිහට තමයි අපේ ටැංක් සෙටප් එක උනේ. ඉතින් ඔයාලා පේන දේ දැන් පිටිපස්සෙන් අපේ ටැංක් සෙටප් එක තියෙනවා. ඔයාලා පේන්නේ පොඩි වෙනස්කම් ටිකක් වෙලා තියෙනවා. ඉතින් මම ඔයාලා කලිනුත් කිව්වා පොඩි වෙනස්කම් ටිකක් කරන්න වෙයි කියලා ප්ලාන් තියෙන විදිහේ. ඉතින් කොහොම වුණත් ඉතින් ෆයිනලි ඔන්න ඔය විදිහට තමයි අපේ ටැංක් එකේ සෙටප් එක උනේ. දැනට හොඳට මාළු ටික ඉන්නවා. මාළුගේ කලර්ස් එහෙම හොඳටම හැදිලා තියෙනවා. ඉතින් දැනට අපිට ඊළඟට බලන්න තියෙන්නේ මේගොල්ලන්ගේ ෆීඩින් වීඩියෝ එක. ඉතින් ඒකත් මේ වීඩියෝ එක අවසානයේ මම ඔයාලා ගේන්නම්. ඉතින් ඇත්තටම කියනවා නම් යාළුවනේ ඉතින් වීඩියෝ දාන්න බැරි වෙච්ච එකට ඔයාලා හැමෝම මට සමා වෙන්න ඕන. මොකද තිබ්බ වැඩත් එක වීඩියෝ දාන්න පුළුවන් උනේ නැහැ. ඉතින් අදට මේ වීඩියෝ එක මෙන්න මේ විදිහට තමයි අවසාන වෙන්නේ. ඉතින් ආයෙ දවසක ඉක්මනටම අලුත් වීඩියෝ එකකින් ඔයාලා හමු වෙන්න නිකන් අදට මම යනවා. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා තියාගන්න. මම දාන වීඩියෝ දිගටම බලන්න ඕන නම්. ඉතින් මේ ටැංක් එකේ update වීඩියෝ වලට ඉස්සරහට ගේන්න අලුතෙන් මාළු කීප දෙනෙක් ගෙනලා දාන්න ඉන්නවා. දැනට ටැංක් එකේ ඉඩ මදි ඇත්තටම. ඉතින් ඒ වුණත් මාළු කීප දෙනෙක් මේ සෙටප් එක කම්ප්ලීට් වෙන්න මම ගෙනල්ලා දාන්න කියලා හිතාගෙන ඉන්නවා. බෞද්ධකට මේ මාසේ අවසාන වගේ වෙද්දී ඒගොල්ලන්ගෙත් වීඩියෝ එකක් ඔයාලා ගේන්න පුළුවන් වෙයි. කොහොම වුණත් ඉතින් අදට මම යනවා. ඔයාලා හැමෝටම ජයෙන් ජයම වේවා.